එකක් අරගෙන ඇදින් තියෙනවා. ඉතින් මම අද මාළුමිරිස් පිරවීමක් තමයි කරන්න යන්නේ. ඒ සඳහා මම අරගෙන තියෙනවා ලොකු මාළුමිරිස් 4ක්, බිත්තර එකක්, කැරට් භාගයක්, ඉඟුරු කැලි දෙකක්, සුදුරුළු ලොකු දෙකක් අරන් තිනවා. මිරිස් කරල් 7ක් විතර අරන් තිනවා. ලොකු බීලුණු එකක්, ඒ වගේම ලුණු කොළ. ඉතින් ඒ වගේම මම මෙතන සැමන් කැරට් පොඩ්ඩක් දාගෙන මේකේ භාගෙ දාගෙන සැමනුයි අලයි එකතු කරලා මේ විදිහට මම fry කරගෙන තියෙනවා. මෙතන මම කරපිංචා ටිකක් කපාන තියෙනවා. මෙතන තියෙනවා ගම්බිරිස්, මිරිස් කෑලි, කහ, ලුණු කුඩු. ඒ වගේම මෙතන මම මුං ඇට ටිකක් හම්බගෙන අරන් තියෙනවා. ඒ කියන්නේ මෙතන සැමන් කන්න කැමති නැති අය ගෑස් ෆ්‍රයිඩ් ඉන්නේ මගේ යාළුවා. ඉතින් ඒකට මම යාට මේ විදිහට මුං ඇට අරගෙන තියෙනවා. ඉතින් ඒ පිරුමකට බලමු කොහොමද හදාගන්නේ කියලා. මෙතන අපි පිරුම දවට ගන්න පාන් පිටි අරන් තියෙනවා. ග්‍රෑම් 100ක විතර ප්‍රමාණයක්. මේ ටිකත් එකතු කරගෙන කොහොමද හදන්නේ කියලා බලමු. ඒ වගේම මම අපි සුපර් මාකට් වලට ගිහම අපිට අපිට ඇසුරු කරපුවා තමයි මේ විදිහට හම්බෙන්නේ. ඉතින් ඒ වගේ මේ වගේ මිරිස් කරලුත් හම්බෙනවා. අපිට එකම විදිහේ මිරිස් කරල් හම්බෙන්නේ නැහැ. මෙතන තියෙනවා ලොකු පොඩි දෙකම ලොකු කරලුකුත් තියෙනවා. මේ විදිහට මේ වගේ කරලුත් මම එකතු කරගෙන තියෙනවා. බලමු අද මේවා එකතු කරගෙන කොහොමද අපි මේ පුරේම හදාගන්නේ කියලා. මම ලුණු සුදුරුළු මිරිස් ඉඟුරු කරපිංචා මෙහෙම එකතු කරගෙන මේක ටිකක් බැලුණාට පස්සේ කැරට් කෑල්ල තුනම මම ඔලිව් ඔයිල් තමයි එකතු කරගන්නේ. කැරට් ගම්බිරිස් මම එකතු කරගත්තා. සැමන් එකටත් මේ වගේ ලුණු පොල් ටිකක් එකතු කරගත්තා. කෝන් ෆ්ලවර් හොඳක් මම එකතු කරගත්තා. 12 එකක්. කුඩු. මම උපු බටර් එකක් තමයි හදාගන්නේ. මම මේකට කෝන් ෆ්ලවර් මේ සැහැඳයි. පාන් පිටි ග්‍රෑම් 100ක විතර ප්‍රමාණය ගම්බිරිසුයි කහයි ලුණු තමයි එකතු කරගන්නේ. මම විතරක් මේ විදිහට විතර එකක් එකතු කරගන්නවා. අරට කැමති නම් එකතු කරගන්න පුළුවන්. නැත්නම් පාන් පිටි ටිකක් අපිට ඇති. මේ වගේ ඝන බැටර් එකක් තමයි හදාගන්න ඕනේ අපිට බුරුලට හිටින් නැති වෙන්න මේ විදිහට. මම තා පිටි පොඩ්ඩක් මේකට එකතු කරගත්තා. පොඩ්ඩක් තියාරුවට තිබිලා දැන් නම් අපිට ගානට ඝන බැටර් එකක් වෙලා තියෙනවා. අපි අල්ලනකොට ටිකක් යනවා ඝන බැටර් එකක් වුණා. ඉතින් මේ විදිහට පුළුවන් වලට පොඩ්ඩක් ඉන්නර අඩු කරලා මේ විදිහට තවර ගන්න. උඩක්ම ඝන බැටර් එකක් ඕනේ නැත්තම් තවර ගන්න නැතුව ඉන්න පුළුවන්. නැත්තම් මේ විදිහට කරපුවම අර ලස්සන පිටු. අපි මේ විදිහට පිරවම මාළුමිරිස් පිරවම හදාගත්තා. අපි මෙහෙම දියාරුවට ගෑවොත් අපි අල්ලනකොටයි ගෑවෙන්නේ නැහැ මේකේ. හොඳ උකු බැටර් එකක් තමයි හදාගන්න ඕනේ. මේකේ කඩල පිටි පාවිච්චි කරන්න පුළුවන්. මම පහන් පිටි තමයි පාවිච්චි කරේ. ඒ ඇත්තටම හරිම සුවඳයි රසයි. අපිට පුළුවන් ভেජිටේරියන් අයට එහෙම එකතු කරගන්න පුළුවන්. සැමන් එකතු කරගන්න පුළුවන්. මාළු එකතු කරගන්න පුළුවන්. අර කැමති දෙයක් චිකන්වත් එකතු කරගෙන මේ විදිහට පුරවගෙන මේ විදිහට බැඳ ගන්න පුළුවන් පිටි ගාලා. ඇත්තටම බත් කනකොට බොහොම ක්‍රිස්පි ගතියට රසට අපිට කන්න පුළුවන්. ඉතින් අපි බලමු එකක් කපලා කොහොමද කියලා. හොඳ ක්‍රිස්පි ගතියට තියෙනවා. හොඳට තියෙනවා. ඒ ඔයාලට පුළුවන් මේ වගේ රසවත් අපිට
හැමතිස්සෙම අපි ඉතින් එක ව්‍යංජන එකතු කරගන්න වෙලාවට අපි පුළුවන් සාමාන්‍ය වෙලාවට මේ වගේ මාළුමිරිස් පිරීමක් එක්ක සාමාන්‍ය ව්‍යංජනයක් එක්ක ආහාරයට ගන්න. ඉතින් ඔයාලත් කැමති නම් මේ වගේ හදාගන්න. ඔයාලා කැමති නම් මගේ වීඩියෝ එකට විමලා රණා SL cooking channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් දාන්න, ෂෙයාර් කරන්න. බොහෝම ස්තුතියි අපිත් එක්ක එකතුනාට. සුබ දවසක්.